එක WhatsApp app එකක WhatsApp account දෙකක්. ඉතාමත් පහසුවෙන් account දෙක අතර ස්විච් වීමේ හැකියාව. ඕනම අවස්ථාවක අවශ්‍ය account එක විතරක් remove කිරීමේ හැකියාව. මේ සියල්ල සමගින් අපි අද කතා කරමු WhatsApp multi account update එක ගැන. WhatsApp කියලා කියන්නේ ගොඩක් අය පාවිච්චි කරන social media application එකක්. ඉතින් ගොඩක් සරලව පහසුවෙන් අපිට මේ application එක පාවිච්චි කරන්න පුළුවන්. chat කරන්න, voice call, ඒ වගේම video call, මේ වගේ ගොඩක් දේවල් වලට අපිට මේ application එක බොහොම සරලව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ application එකේ අපිට කලින් එක profile එකක් විතරයි හදාගන්න හැකියාවක් තිබුණේ. අපිට තව profile එකක් හදන්න නම් අපිට සිද්ධ වෙනවා WhatsApp business වගේ application එකක් download කරගන්න. එහෙම නැත්නම් GB WhatsApp මේ වගේ වෙනම mod application download කරන්න වෙනවා. එහෙමත් නැත්නම් අපිට පුළුවන් අපේ WhatsApp app එක clone කරලා තවත් account එකක් හදාගන්න. නමුත් දැන් මේ කිසිම දෙයක් කරන්නේ නැතුව ඔන්න ඔයාලට පුළුවන් WhatsApp Messenger application එක ඇතුළෙම WhatsApp account දෙකක් create කරගන්න. ඉතින් මෙතනදී එකක් personal account එකක් විදිහට, අනිත් එක ඔයාලගේ business වැඩවලට, එහෙම නැත්නම් ඔයා YouTube channel එකක් කරනවා නම් ඒ සම්බන්ධ වැඩවලට, එහෙම නැත්නම් ඔයා online class කරන කෙනෙක් නම් ඒ වගේ දේවල් වලට ඔන්න ඔයාලට WhatsApp account දෙකක් මේ වෙනකොට create කරගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් මේ update එක ඇවිදලා නම් දැන් ගොඩක් කල් වෙනවා. නමුත් ඉතින් මේ ගැන නොදන්න අය වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක මම අරගෙන එන්නේ. එහෙනම් ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව වැඩේ පටන් ගමු. මුලින්ම මෙන්න මේ විදිහට අපි WhatsApp එක open කරගමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ profile picture එක මෙන්න මෙතනින් මේක touch කරන්න. මේක touch කරාට පස්සේ ඔයාගේ නම මෙතනින් පේන්නනවා. ඔයා දැනට WhatsApp එකේ දාලා තියෙන නම. ඒ නමට එහායින් ඔයාලට පොඩි ඊතල කැරලක් බලා ගන්න පුළුවන්. මේක touch කරලත් ඔයාලට මේ අනිත් account එක create කරන step එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ account කියන එක touch කරලා මෙන්න මෙතනින් මෙන්න මේ add account කියන එක touch කරලත් ඔයාලට එතෙන්ට යන්න පුළුවන්. ඉතින් නැවත සැරයක් මෙතන add account කියන එක touch කරනවා මම. ඊට පස්සේ ඔයා සාමාන්‍යයෙන් WhatsApp එක මුලින් download කරාට පස්සේ එන interface එකට තමයි එන්නේ. මෙතනින් ඔයා මෙන්න මේ agree and continue කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයා දෙවෙනියට හදන WhatsApp account එකට මෙතනින් ඔයා ඒ number එක දෙන්න ඕනේ. මම number එක type කරගෙන next කියන එක touch කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති නමක් දෙන්න පුළුවන්. මම මේ විදිහට නම දීලා මෙතනින් next කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දෙවෙනියට create කරපු account එක මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලට පහසුවෙන් ඔයාලගේ අනිත් account එකට ඔයාලට අවශ්‍ය ඕනම වෙලාවක ටග් ගාලා ස්විච් වෙන්න පුළුවන්. ඉතින් ඒක කරගන්න තියෙන්නේ ඔයාලට මෙන්න මෙතන මෙන්න මේ dot තුන touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේකේ පල්ලෙහාම බලා ගන්න පුළුවන් switch account කියලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේක touch කර ගමන් ඔයාගේ අනිත් account එකට ඉතාමත් පහසුවෙන්ම switch වීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් ඔයාලට යම් කිසි වෙලාවකදී මේ account එක අයින් කරන්න ඕන වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන dot තුන touch කරලා settings වලට එන්න. settings වලට ඇවිල්ලා මෙන්න මේ account කියන එකට එන්න. account කියන එකට ආවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් delete account කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ WhatsApp account එක හදපු number එක මෙතන type කරගන්න. ඊට පස්සේ මෙන්න මේ delete account කියන එක ඔයා touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට delete account කියන එක ඔයා touch කරන්න. ඊට පස්සේ ආයෙ සැරයක් ඒකම touch කරන්න. ඊට පස්සේ ඔයාගේ මුලින් තිබිච්ච WhatsApp account එකට මේ විදිහට switch වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලගේ WhatsApp application එක ඇතුලේ WhatsApp account දෙකක් අපි හදාගන්නේ. මම හිතනවා ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක like කරලා තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ bell icon එකත් all දාලා තියාගන්න. මේ වගේම වටිනා කියන වීඩියෝ එතකොට ඔයාලට ඉතා ඉක්මනින්ම බලන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ඉතා ඉක්මනින් හමු වෙමු. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. සියලු දෙනාටම සුබ දවසක්.